අයිබෝන් 18වන සියවසේදී ආරම්භ වුණු කාර්මික විප්ලවයත් සමග දීර්ඝ කාලයක් ප්‍රවාහනය බලශක්තිය වැනි මානව අවශ්‍යතාව වෙනුවෙන් පොසිල ඉන්ධන දහනය සිදුවන. ඒ අනුව කාබන් ඩයොක්සයිඩ් ඇතුළු හරිතාගාර වායු විශාල වශයෙන් වායුගෝලයට මුදා හැරී අතර මේ හේතුවෙන් අද වන විට ගෝලීය වශයෙන් පාරිසරික අර්බුද රැසකට මුලපුරමින් දේශගුණික විපර්යාස හටගෙන තිබෙනවා. අද අපි ක්ලයිමට් මෝටිව්ස් තුලින් කතා කරමු. ක්ලයිමට් චේන්ජ් මිටිගේෂන් එහෙමත් නැතිනම් දේශගුණික විපර්යාස මැඩලීම ගැන. අපි ඉස්සෙල්ලාම බලමු මොකද්ද මේ දේශගුණික විපර්යාස මැඩලීම එහෙමත් නැතිනම් ක්ලයිමට් චේන්ජ් මිටිගේෂන් කියන්නේ කියලා. දීර්ඝ කාලයක් තිස්සේ වායුගෝලයට අනවශ්‍ය ලෙස එකතු වුණු හරිතාගාර වායු ඉවත් කිරීමට සහ තවදුරටත් එකතු වීම වැළැක්වීම හෝ අවම කිරීමට රජය ව්‍යාපාර හෝ මිනිසුන්ගේ දායකත්වයෙන් ගනු ලබන ඕනෑම ක්‍රියාමාර්ගයක් දේශගුණික විපර්යාස මැඩලීම ලෙස හඳුන්වන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේ විදිහට දේශගුණික විපර්යාස මැඩ පැවැත්වීමට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග මොනවද කියලා. අංක 1. වනාන්තර සංරක්ෂණය. ප්‍රභා සංශ්ලේෂණය මගින් වායුගෝලයේ ඇති කාබන් ඩයොක්සයිඩ් අවශෝෂණය කර ඒවා සිර කර තබා ගැනීමට වනාන්තර සංරක්ෂණය උපකාරී වනවා. අංක 2. පුනර්ජනනීය බලශක්ති ව්‍යාපෘති. ගෝලීය හරිතාගාර වායු විමෝචන වලින් වැඩිම ප්‍රතිශතයක් 73ක් බලශක්තිය ආශ්‍රිත ක්‍රියාකාරකම් මගින් ජනනය වන්නක්. මේ නිසාවෙන් පොසිල ඉන්ධන දහනයෙන් තොර සූළං සූර්ය වැනි පුනර්ජනනීය බලශක්ති භාවිතය මගින් තවදුරටත් හරිතාගාර වායුන් පරිසරයට එකතු වීම වළක්වා ගත හැකියි. අංක 3. හරිත ගොඩනැගිලි. ගොඩනැගිල්ලක් ඉදිකිරීමේදී ඉඩම් තෝරා ගැනීමේ සිට ගොඩනැගිල්ලේ ඵලදායී ජීවන කාල සීමාව අවසන්ව ඒ ඉවත් කිරීම දක්වා සැලසුම් කිරීම හරිත ගොඩනැගිලි ඉදිකිරීමේදී සිදු වෙනවා. ඒ අනුව ගොඩනැගිලි අමුද්‍රව්‍ය සපයා ගැනීම, බලශක්තිය, ජලය ඇතුළු සම්පත් භාවිතය ඇතුළු සියලු ක්‍රියාකාරකම් විධිමත්ව හා කාර්යක්ෂමව සිදු කිරීමෙන් හරිතාගාර වායු විමෝචන අවම කර ගැනීමට හැකියි. අංක 4. නව බලශක්ති වාහන භාවිතය. 2022 වර්ෂයේ ප්‍රවාහන ක්ෂේත්‍රයේ ගෝලීය කාබන් ඩයොක්සයිඩ් විමෝචන ගිගාටොන් 8ක් පමණ වනවා. මේ ඊට පෙර වසරට වඩා 3%ක වැඩිවීමක් ලෙසයි දැක්වෙන්නේ. ඒ අනුව නිව් එනර්ජි වෙහිකල්ස් එහෙමත් නැතිනම් විදුලිය, හයිඩ්‍රජන්, ජෛව ඉන්ධන වැනි විකල්ප බලශක්ති ප්‍රභව මගින් ක්‍රියාත්මක ප්‍රවාහන මාධ්‍ය භාවිතය ප්‍රවාහනයේදී ඉන්ධන දහනයෙන් සිදුවන ඍජු හරිතාගාර විමෝචන වළක්වා ගත හැකියි. අංක 5. තිරසාර කෘෂිකාර්මික පිළිවෙත් සහ ඉඩම් පරිහරණය. කෘෂිකාර්මික කටයුතුවලදී වගාවන් සඳහා වනාන්තර එළිකිරීම වැනි අවිධිමත් ක්‍රියාකාරකම් හේතුවෙන් පසේ සහ ශාකවල ගබඩා වී ඇති හරිතාගාර වායුන් නිදහස් වනවා. එමෙන්ම රසායනික පොහොර විශාල වශයෙන් භාවිතා කිරීමෙන් නයිට්‍රික් ඔක්සයිඩ් වායුගෝලයට එකතු වෙනවා. මේ නිසා ශස්‍ය මාරු ක්‍රමය, මිශ්‍ර භෝග වගාව, බින්දු ජල සම්පාදනය සහ කාබනික පොහොර භාවිතය වැනි තිරසාර කෘෂිකාර්මික පිළිවෙත් මගින් දේශගුණික විපර්යාසවල අහිතකර බලපෑම් මැඩලීමට සහ අවම කර ගැනීමට හැකියි. එන්ම අපට ගත හැකි ක්‍රියාමාර්ග මෙ පමණක් වන්නේ නැහැ. විශේෂයෙන්ම රජය මගින් දේශගුණික විපර්යාස මැඩ පැවැත්වීමේ ක්‍රියාමාර්ග තවදුරටත් බලාත්මක කිරීමට නීති, රෙගුලාසි සහ ප්‍රතිපත්ති සම්පාදනය මෙන්ම පෞද්ගලික අංශයේද සහභාගීත්වයෙන් මේ සඳහා ආයෝජන සිදු කිරීම වැදගත් වෙනවා. උදාහරණයක් ලෙස 2016 දී නෝර්වේ රාජ්‍ය විසින් ලොව පළමුවරට වනාන්තර විනාශ කිරීම පනතක් මගින් තහනම් කරනු ලැබීම දක්වන්න පුළුවන්. එමෙන්ම තනි පුද්ගලයන් ලෙස අපට ගත හැකි ක්‍රියාමාර්ග ලෙස ආහාර සහ වෙනත් පරිභෝජන රටා වෙනස් කර ගැනීම සහ තිරසාර ජීවන රටාවකට හුරු පුරුදු වීම සඳහන් කරන්න පුළුවන්. උදාහරණයක් ලෙස ආහාර නාස්තිය අවම කිරීම, ආනයනික එළවලු පළතුරු වෙනුවට දේශීය වෙළඳපොළෙන් හෝ හැකිනම් තමන්ගේ ගෙවත්තේ වගා කරගත් එළවලු පළතුරු පරිභෝජනය කරන්න පුළුවන්. මීට හේතුව කෘෂිකාර්මික නිෂ්පාදනවල සැපයුම් දාමේ වැඩිම හරිතාගාර වායු විමෝචනය සිදුවන්නේ නිෂ්පාදනයේදී සහ ප්‍රවාහනයේදී වීමයි. ඉතින් අද අපි කතා කළේ දේශගුණික විපර්යාස හමුවේ ඇති අභියෝග ජය ගැනීම සඳහා වැදගත්ම පියවරක් වන දේශගුණික විපර්යාස මැඩලීම කියන කාරණය ගැන. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම ඔබේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඊළඟ වීඩියෝ එකනොත් මේ වගේම වැදගත් තවත් මාතෘකාවක් කතා කිරීම බලාපොරොත්තු ඇතිව අදට සමුගන්නවා. තවත් දවසක හමු වෙමු. ඔබට සුබ දවසක්.